ගයිස් ඔයාගේ ෆෝන් එකටත් අඳුරන්නේ නැති නම්බර වලින් කෝල් එනවා ඇති. ඉතින් අඳුරන්නේ නැති නම්බර කොහොමද අපි කාගෙන්ද කෝල් එන්නේ කියලා හොයාගන්නේ. ඉතින් මේ වීඩියෝෙන් කියලා දෙනවා කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් දැම්ම subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ YouTube channel එක follow කරපු නැති කෙනෙක් නම් දැම්ම follow කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ගයිස් ඔයාලා මුලින්ම කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එකේ Play Store app එකට යන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ Play Store app එකට යනවා. ඉතින් ඔයාගේ ෆෝන් එක Apple ෆෝන් එක ගන්න නම් Apple Store එකට ගිහිල්ලා ඔයා සර්ච් කරගන්න මෙන්න මේ app එක. ඉතින් මම Play Store එකේ සර්ච් කරගන්නවා Truecaller කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට Truecaller කියලා සර්ච් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහේ app එකක් ඔයාලට පේනවා ඇති. අන්න මේ මෙන්න මේ icon එකේ තියෙන app එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. ඉතින් මම මෙතනදී install කරලා තියෙන නිසා මම ආයෙ install කරන්න යන්නේ නැහැ. මොකද මම මේ කලින්ම මේක පාවිච්චි කරන නිසා. හරි. ඊට පස්සේ ඔයා install කරගත්තා පස්සේ ඔයා ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ඒ app එක open කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ ඒ app එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ window එකක්. ඉතින් මෙතනදී මේ කොළ පාට බටන් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති get started කියලා. අන්න එතන එකපාරට touch කරන්න. ඊට පස්සේ මෙතනින් මෙන්න මේ විදිහට permission ඉල්ලනවා. ඔයාගේ call permission, contact permission, message permission මෙයාලට දෙන්න ඕනේ. ඉතින් ඔයා මේකට permission දෙන්න කැමති නැත්නම් ඔයාලට මේ app එක පාවිච්චි කරන්න බැරි වෙනවා. ඉතින් මගේ ෆෝන් එකේ මම කලින්ම මේ permission දීලා දෙන හින්දා මම ඔයාලට ඒක පෙන්නන්නේ නැහැ. ඉතින් ඔයාලට කරන්න දෙන්නේ ඔයාගේ මේ app එකේ settings වලට ගිහිල්ලා මේ permission දෙන්න තමයි තියෙන්නේ calls, contacts, message වලට. ඊට පස්සේ මෙතනින් මම continue දෙනවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට allow කරන්න කියනවා. ඉතින් මම මෙන්න මේ විදිහට allow කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ආයෙත් allow කරනවා. මෙන්න මේ එනේවා ටිකට allow කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ටික වෙලාවක් load වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට app එක open වුණා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතනින් skip කියන එක දෙනවා. මේක ඕන අපිට back කලින් පාවිච්චි කරා නම් මේ app එකේ data ටික backup කරගන්න උනත් පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වගේ මෙන්න මේ වගේ ad play වෙනවා. ඉතින් ඒවා නම් ගණන් ගන්න එපා. හරි. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් ඔයාලට අඳුරන්නේ නැති නම්බර වලින් කෝල් එද්දී මෙන්න මේ app එකට ඇවිල්ලා අන්න එතන touch කරලා කාගෙන්ද කෝල් ආවේ කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මෙතන touch කරා පස්සේ මෙන්න මේක ඔයාලට පේනවා ඇති කෝල් යටදී නියාස් කියලා පෙන්නනවා. ඉතින් නමුත් මේකේ contact number එක පෙන්නන්නේ නිකම්ම number එක පෙන්නන්නේ. මෙතන touch කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මේක කාගේද number එක කියලා මෙන්න මේ විදිහට නියාස් කියලා පෙන්නනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට අනිත් numbers බලා ගන්නත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයා අඳුරන්නේ නැති නම්බර් මෙන්න මේ විදිහට හොයාගන්න පුළුවන්. එයාලා ඉන්නේ කොහෙද කියලා වුණත් හොයාගන්න පුළුවන්. එයාලා contact එකට ගිහිල්ලා මෙන්න මෙතන touch කරලා මෙන්න මේ විදිහට එයාලගේ profile එක එනවා අපිට. ඉතින් මේකේ ඔයාලට පේනවාද එයාගේ Facebook account එකට උනත් අපිට යන්න පුළුවන්. මෙතන Facebook කියලා icon එකක් තියෙනවා. අන්න එතන එකපාරට touch කරොත් එයාගේ Facebook account එක උනත් අපිට යන්න පුළුවන්. ඉතින් මෙයාලගේ location එක track කරගන්න ඕන නම් අපිට මෙයාලගේ premium version එක ගන්න ඕනේ මං හිතන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙන කෙනෙක්ගේ number එකක විස්තර හොයාගන්න. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව ඔයාලට මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරලා යන්න පුළුවන්. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ TikTok channel එකක් තියෙනවා. TikTok channel එකේ මේ වගේ වැදගත් short videos ගොඩාක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ TikTok channel එකත් follow කරලා තියාගන්න අමතක කරන්න එපා. එහෙමනම් මේ වගේ තවත් වීඩියෝ අපි ආයෙත් හැමෝම සුබ දවසක්.